Hello guys, ඉතින් අපේ දනා බ්ලොග් YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන වෙනස් වීඩියෝ එකක්. ඉතින් අද අපි යන්න හදන්නේ රඹුටන් කඩන්න. ඉතින් යන ගමන් වීඩියෝ එකට සෙට් වෙමු. ගයිස් ඉතින් මේ අපි දැන් මේ රඹුටන් කඩන තැනට යන ගමන් ඉන්නේ. මේ ඇත්තටම කිව්වොත් රඹුටන් එහෙ තියෙනවා ඇති තරම් රඹුටන් නම් අපි තාම අහලවත් නෑ රඹුටන් දෙනවද කොහොමද කියලා. ඉතින් ගිහිල්ලාම තමයි බලන්න වෙන්නේ. රඹුටන් දෙන්නේ නැති වෙයිද දන්නෙත් නෑ. වෙන්දා නම් දෙනවා. ඉතින් අද කොහොම වෙයිද දන්නේ නෑ. අපි ඉතින් ගිහිල්ලාම බලමු. One eternity later. හරි ගයිස්, ඉතින් අපි දැන් මේ රඹුටන් කඩන තැනට නම් ඇවිල්ලා තියෙන්නේ. අන් අර පැත්තේ තියෙන්නේ. අපි ඒක ඔයාලට ගිහිල්ලා පෙන්නන්නම්. ඉතින් මේ එයාලා දන්නේ නෑ අපි වීඩියෝ කරනවා කියන්නේ. ඒ නිසා මේ රඹුටන් කඩනකොට නම් වැඩි වීඩියෝ ක්ලිප් ගන්න බැරි වෙයි. මේ අපි පුළුවන් වුණොත් මේ උපරිම try එක දෙන්නම් පොඩ්ඩක් හරි වීඩියෝ ටිකක් ගහගන්න. එහෙනම් ඉතින් අපි යන්. ඉතින් අපි දැන් තැනට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා කියන්න අර පිටිපස්සේ තමයි රඹුටන් ගහ තියෙන්නේ. අපි දැන් එහෙනම් ඉතින් ගෙදරට ගිහිල්ලා ඉල්ලලා බලමු කොහොමද වෙන්නේ කියලා. අත්තේ මේ රුපියල් 50ක විතර රඹුටන් ටිකක් ගන්න බැරි වේද? පොඩි වීඩියෝ එකක් විතර ගන්න බැරි වෙයිද? පොඩි වීඩියෝ එකක් ගන්න ආවේ මේ රඹුටන් ටිකක් ගන්න. දැන් ගන්න බැරි වේද? කීයට විතරද? ඇයි ඉතින් අපි රඹුටන් ගන්න බැරි වුණා. දැක්කම මේ හවස් වෙලා එන්න කිව්වා. ඉතින් අපි හවස් වෙලා එමු ආයෙ රඹුටන් ගන්න. හෙලෝ ගයිස්, ඉතින් ඔන්න අපි දැන් දෙවෙනි පාරටත් රඹුටන් කඩන්න ආවා. ආයෙත් දෙන්නේ නැති වෙයිද දන්නේ නැහැ. ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු දෙයිද නැද්ද කියන්න. එහෙනම් ඉතින් අපි යන්. අපි දැන් මේ රඹුටන් කඩන තැනට ආවා. මේ මෙතන තමයි රඹුටන් ගහ තියෙන්නේ. අපි දැන් කට්ටියන් ඇහුවා. තාත්තා ලීයක් අරන් එයි. ඊට පස්සේ අපි කඩාගමු රඹුටන් ටික. ආ ආ ආ. ගයිස් ඉතින් පේනවනේ ආසාව ඉෂ්ට වුණා දැන් ගත්ත රඹුටන්. ඉතින් අපි දැන් කන්ඩ තමා තියෙන්නේ. අපි කන්ඩ හොඳ තැනක් බලලා ඉතින් කන ගිරියක් ගමු. මේ පේනවනේ රඹුටන් ටිකක් හම්බුණා. අපි යන් ඉතින්. ගයිස් ඉතින් අපි දැන් මේ රඹුටන් ටික කඩාගෙන මගක් ආව හොඳ කන්ඩ ප්ලේස් එකක් තිබෙනවා. මේ හරිය පොඩ්ඩක් ඉඳගෙන කෑවේ. මේ පේනවනේ ඉතින් සුපිරි බඩු ටොප් බඩු ඔක්කොම ටික රතුම රතු පාටයි. අනිත් ඉතින් එන ගමනුත් ටිකක් කැවුණා. ඉතින් හරි ඉතින් අපි දැන් කමු ඉතින් සුපිරි ඈ. ආයි ඉතින් සුපිරි ටොප් බඩු පේනවනේ රතුම රතු පාටයි. හරි ඉතින් අපි දැන් කමු ගෙඩියක්. සුපිරි. මේ සුපිරියට තියෙනවා. අයින් රඹුටන් නම් 100ක් ගෙනාවත් කෑව හැකි. ඉතින් එපා වෙන්නේ නෑ පොඩ්ඩක්වත්. සුපිරි ඔය. මේ කැමරා කාරයා හිනා වෙනවා, මටත් හිනා වෙනවා. ඒක ගණන් ගන්න එපා ගයිස්. හරි ගයිස්, ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එච්චරයි. අපි ගිහින් එන්න. ජය වේවා.